අයිබෝවන් එකේ නේචර් ටීවී අපි ඔබ සාදරයෙන් පිළිගන්නවා. මම අදත් ඔයාලට ගෙනාවා පොඩි වීඩියෝ එකක්. ඔයාලා වැඩි හඳුනන්නේ නැති, වැඩි දැකලා නැති ඖෂධීය වටිනාකම යුතු පැලෑටියක් ගැන හඳුන්වා දෙන්න තමයි මම අද ආවේ. ඔයාලා දැකලා තියෙනවද මේ පැලෑටිය? මේ කටුක් තියෙනවා. ඔයාලා දැකලා නැහැ නේද? මේකට කියන්නේ කටුපිල කියලා. මේක තමයි කටුපිල ශාකය. සිංහල ආයුර්වේද විශ්වාසයෙන් භාවිතා කරන්නේ මේ පිළිකා රෝගීන්ට භාවිතා කරනවා. පිළිකා වර්ධනය වීම වළක්වා ගැනීම සඳහා. ඒ වගේම පිළිකා ශෛල විනාශ කිරීම සඳහා මේ මැල්ලුමක් හැටියට කන්න පුළුවන්, කැඳක් හැටියට හදලා දෙනවා. ඒ වගේම කසායක් හැටියට හදලා දෙනවා. මේවා බහුල වශයෙන් දකින්න ලැබෙන්නේ වියලි කලාපයේ තමයි. කටු පඳුරු සහිත වනාන්තරවල ඒ වගේ තමයි වැඩිපුරම දකින්න ලැබෙන්නේ අපිට මේ කටුපිල ශාකය. තෙත් කලාපෙත් හැදෙනවා නම් සාමාන්‍යයෙන් හැදෙන්නේ විශාල කඳු මුදුන් වල, ගල් තලාවල. මේ ගහක් හැදිලා තියෙන්නේ ගල් තලාවක. මේ පස් අඟලක් විතර තියෙන්නේ. මේ කැලෑවක හැදිලා තිබ්බ ගහ මේක මට හම්බුනේ. සාමාන්‍යයෙන් ගල් බොරළු පස් ඔක්කොම එකට කලවම වගේ තියෙන ටිකක් අවුව සැරට වැටෙන ස්ථානයක තමයි මේ කටුපිල ශාකය සාමාන්‍යයෙන්. එයා ඒ වගේ තැන් වල තමයි හැදෙන්න කැමති. මේ කටුපිල ශාකය කියන්නේ ඔබගේ ගෙවත්තේ අනිවාර්යෙන් තිබිය යුතුම ශාකයක්. තම අනාගතයේ ළමයි නම් මේවා කටුපිල කියන්නේ මොනවද කියලා දන්නේ නැති වෙයි. ඒක නිසා මම මේ කටුපිල ගහ දැක්කට පස්සේ මට මතක් වුණා මේ ඔයාලට මේක හඳුන්වලා දෙන්න ඕනේ කියලා. දැන් අද කාලේ ආයුර්වේදයේ බෙහෙත් කරනකොට වේද මහත්තයා ලීලා දුන්නට බෙහෙත් වර්ගය අඳුරන්නේ නැහැනේ කවුරුවත්. දැන් අපේ අත්තලා මුත්තලා ඒ කාලේ පැරණි කට්ටිය දැනගෙන හිටියද නව පරම්පරාව අලුත් කට්ටිය දන්නේ නැහැ මේවා මොනවද කියලා. මේක මේ හොයාගන්න පුළුවන් මේ තියෙනවා තියුණු කටු. මේ කොලේ ටික හවුමට වගේ තියෙන්නේ. මේ කොලේ ගොඩක් හවුමට තියෙන්නේ. මම හිතනවා බලලා මොනවද කියලා වීඩියෝ එක හොඳයි කියලා හිතනවා. මේ වගේ දේවල් තව කාට හරි බලන්න ෂෙයා කරන්න. ඒ වගේම මගේ channel එක subscribe කරලා support එකක් දෙන්න. මේ වගේ වීඩියෝ එකකින් ආයෙත්